මේකත් මරු. ආයිබෝවන්. ඉතින් අදත් අපි ඇවිල්ලා ඉන්නේ සුමෝටෝ එකට. ඔයාලට මතක ඇති මම කලිනුත් මගේ වීලොග් එකක් කරා බිරියානි එකක් පිළිබඳ හයිද්‍රාබාද් බිරියානි කියලා ප්ලේලිස්ට් එකේ ගිහලා බලන්න පුළුවන්. නැත්නම් පල්ලෙහා මම ලින්ක් එක දාන්න. ඉතින් අද අපි ආවේ රස බර්ගර් එක රස බලන්න සුමෝටෝ එකේ ඉඳලා. ඉතින් අපි බලමු ඕඩර් කරලා තියෙන්නේ. ආපු ගම අපි ඒක රස බලමු. රස පාටයි. ඉතින් අද අපි සුමෝටෝ එකට ඇවිල්ලා ඉන්නේ මෙන්න මේ රස ක්‍රිස්පි සිංගර් බර්ගර් එකේ රස බලන්න. ඉතින් රස බලන ගම ඔයාලත් එක්ක කතා කරන්න. හරි එහෙනම් අපි බර්ගර් එක කන්න යන්නේ. බලමු මේක රස කොහොමද කියලා. ඒත් එක්කම අපි තව මොජරෙකුත් ඕඩර් කරලා තියෙනවා බලමු. ඒකත් අපිට හම්බ වෙයි. හරි බඩු වෙනවා. අපි ඒකෙත් රස බලලා මේක කන්න පටන් ගමු. වව්. වව් නියමයි. බයිටි ඒක නිසා පොඩ්ඩක් මේක බීලා මේ කන්න පටන් ගමු. මරු හොඳ ක්‍රිස්පි ගතියට තියෙනවා. මේකත් මරු. ඉතින් මම කලින් වීඩියෝ එකෙත් කිව්වනේ සුමෝටෝ එකේ කෑම නම් සුපිරි. මේ බර්ගර් එකත් කන්න පුළුවන්. මේකත් ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඔයාලට ඇවිල්ලා රස බලන්න තියෙන්නේ. නියමයි. මෙයාලගේ සබ්මැරින් එකත් මරු එකක් කියන්න ඕනේ. මම ඒකත් වෙන වෙලාවක අරන් එන්නම් ඔයාලට. මේකෙත් අනියන්ස් තියෙනවා, ක්‍රිස්පි චිකන් තියෙනවා, චීස් දාලා තියෙනවා. නියමයි. මාර රහයි. ඒ විතරක් නෙමෙයි ඔයාලට චිප්ස් හම්බ වෙනවා මේකත් එක්ක. මරු. මේ මොජරේ ගණන් නියමයි ආ. සාමාන්‍යයෙන් ඔයාලට මේ රස ගන්න නම් මෙහෙම එන්න වෙනවා. මේ මොනවකින්ද මේක හදන්නේ? මොජරේ එකේ මිංචි තියෙනවා. ලෙමන්ස් තියෙනවා. සිරප් යන්නේ. වා. සුමෝටෝ එකේම තියෙනවලු හදන සිරප් එකක්. ඒකත් මික්ස් කරලා තමයි මුජුර එක හදලා තියෙන්නේ. සාමාන්‍ය KFC එකේ සිංගර් බර්ගර් එක වගේම තියෙනවා. ඒ රසම තියෙනවා. ඊටත් වඩා රස වැඩිද මන් දන්නේ මේක. මරු. අද ඔන්න පොළොන්නරුවයට නම් KFC යන්න ඕනේ නැහැ. සුපිරි බර්ගර් එකක් කන්න සුමෝටෝ එකට ඇවිල්ලා බලුවා. ජල කෑම පුරවලා තියෙනවා මරු. අන්න බර්ගර් ලව්ස්ලාට මරුවා. ඇවිල්ලා කන්න ඕනේ. බ්ලූ මචර එකත් හොඳටම තියෙනවා. බර්ගර් එකත් සම්පූර්ණයෙන්ම කෑවා. ඉතින් හොඳටම වඩ පිරලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ රස බර්ගර් එකක් කන්න එන්න සුමෝටෝ එකට. සුමෝටෝ එකේ විස්තරත් මම වීඩියෝ එකට පල්ලෙහෙන් දාලා තියෙනවා. එයාලගේ Facebook page එකට ගිහලා ඔයාලට ID එකක් ගන්න පුළුවන්. මෙයාලගේ මොනවද තියෙන කෑම කියලා. ඉතින් නැති කෑමක් නැහැ. හැම જાතියක්ම තියෙනවා. හරිම රසයි. නියමටම දෙනවා. ඉතින් ICT වීඩියෝ අරගෙන ෆුඩ් වීලොග් අරගෙන ඒ විතරක් නෙමෙයි ට්‍රැවල් වීඩියෝ අරගෙන සමෘද්ධි දිල්ෂාන් YouTube නාලිකාවෙන් මම එනවා. ඉතින් අමතක නොකර subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් දැනගන්න බෙල් අයිකන් එක උඩ ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් ළඟදිම හමු වෙමු.